ඌනෝ ලෝකෝ අතිත්ථුනෝ තණ්හා දාසෝ. මේ ලෝකයේ සෑම කල්හිම අසම්පූර්ණයි. මේ ලෝකය සම්පූර්ණව පැවතුණු දවසකුත් නෑ, පවතින දවසකුත් නෑ. මේ මොහොතේ සතුට උදා කරගන්න. මේ මොහොතේ සැනසෙන්න උත්සාහ කරන්න. ලැබිලා තියෙන දෙයින් තෘප්තිමත් වෙන්න. කොතරම් ධනය, දේපළ, වස්තුව, තනතුරු නම්බුනාම ලැබුණත් මිනිස්සුන්ට සෑහීමකට පත්වෙන දවසක් නම් උදා වෙන්නේම නෑ. ඌනෝ ලෝකෝ අතිත්තෝ තණ්හා දාසෝ. තණ්හාවේ දාසයෝම වෙලා දුක් විඳිනවා මිස ලැබුණු දෙයින් නම් සැනසිලා සතුටු වෙලා උදම් මරණ දවසක් එන්නේම නෑ. නමෝ බුද්ධස්ස.